ආය බෝවන් පොල්ලතු කඩේ YouTube channel එකට අපි ඔබ සාදරයෙන් පිළිගන්න. අද අපි හදන්න යන්නේ බටර් රොටියක්. ඒකට මම අරගෙන තියෙනවා පාන් පිටි ගෑම් 300ක්. පීනියට කපාගත්ත ලීස් ග්‍රෑම් 50ක්. කැරට් ග්‍රෑම් 50ක්. පීනියට ලියාගත්ත රතුළු උණු ගෙඩි 4ක්. අමු මිරිස් කරල් 2ක්. බටර් ග්‍රෑම් 50ක්. විතර 2ක්. වතුර ටිකක්. ලුණු. පොල්. මම දැන් මේ රසවත් බටර් රොටිය අනා ගන්නයි යන්නේ. ඒකට ඉස්සෙල්ලාම විතර ගෙඩි 2ක් මේ විදිහට දාගන්න. ලුණු හැන්දක් විතර දැම්මහම ඇති. කපාගත්ත අවු මිරිස් ටිකයි, රතුළු උණු, කැරට්, බීන්ස්. දැන් බටර් ටිකත් මේකට එකතු කරනවා. ඔයගොල්ලන්ට මේකට මාදිලින් උනත් ගන්න පුළුවන්. දැන් මේ විදිහට මේ පිටි එක අතේ ඇලෙන්නේ නැති වෙන්න පදමට අනා ගන්න ඕන. අපි දැන් මේ විදිහට පිටි එක අනා ගමු. දැන් අපි මෙහෙම අනාගෙන යන ගමන් පොල් ටික, පොල් බෑවක පොල් මම මේකට එකතු කරනවා. ඒකත් ওই විදිහට පොල් ටිකක් දාලා මෙහෙම අනාගමු. මම දැන් රොටි මිශ්‍රණය අනලා ඉවරයි. මේ පදමට එනකන් ඕගොල්ලොත් අනාගන්න. දැන් මේක අපි ලෑල්ලක හොඳට තුනී කරගන්න ඕන. දැන් අපි මේක තුනී කරමු. මේ විදිහට තුනී කරගත් රොටි මිශ්‍රණය අපි වීදුරුවක් මේ වගේ වීදුරුවක්කින් රවුම් කපා ගන්න ඕන. මෙන්න මේ විදිහට. මේ විදිහට හදාගත්ත රොටි ටික අපි දැන් පුච්ච ගන්න. දැන් අපි මේ විදිහට රොටි ටික තැටියට දැම්මා. අඩු ගින්දරේ පුච්ච ගන්න. ගින්දර වැඩි වුණොත් තර වෙනවා, එතකොට රස නැහැ. දැන් අපි බලමු රොටි පිච්චිලාද කියලා. දැන් පිච්චිලා. අපි දැන් අනිත් පැත්ත හරව ගන්න ඕන මේ ඔක්කොම. දැන් නම් අපේ රොටි හරි වගේ. අපි දැන් මේ පොප් කරලා රොටි ටික ගමු. අපි රොටි හදලා ඉවරයි. මම පිටි ග්‍රෑම් 300කින් රොටි 22ක් හැදුවා. මේක ලුණු මිරිස් නැතත් කන්න පුළුවන්. ඒ වුණාට ලුණු මිරිස්, මිරිස් සොදි එකත් එක්ක රසයි. ඔගොල්ලොත් හදලා බලන්න. අපේ වීඩියෝ එක නැරඹුවාට ඔබ සැමට ස්තුතියි. අපේ මෙවැනි වීඩියෝ නැරඹීම සඳහා අපව subscribe කරන්න. ස්තුතියි. Thank you.